give up. If I do something, man, I do it till I get what I want. I turn a business out of nothing into something I love. I got a poker face, but honestly, I'm not one to bluff. I flip a switch, never miss, man, I always stay up. Don't let them see you, bitch, always have a plan to stay tough. This life ahead of you ain't easy, it was built to be rough. But that's what makes a personality, is tragedy, bruh. සුබදසක් කියලා පිළිගන්න අදත් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් සුපුරුදු විදිහට ඔන්න අදත් RC review එකක් අරන් ඇවිල්ලා ඉන්නවා මම. ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලපු RC එකක් තමයි අද මම ගෙනහැලා තියෙන්නේ. ඒ වගේම ලංකාවේ වැඩියෙන්ම තියෙන RC එක කිව්වොත් නිවැරදි. ඒ කියන්නේ RC cars ගත්තාම ලංකාවේ තියෙන RC cars ගත්තාම මේ જાතිය RC cars වලින් තමයි එකම මොඩල් එකෙන් වැඩිම ප්‍රමාණයක් තියෙන කියලා මං හිතනවා. ඉතින් ඒ තරම් ලංකාවේ ප්‍රසිද්ධ RC car එකක් මේක. Wltoys 12428 දැන් ඉන්නේ 12427 කියන නමින්. ඉතින් මෙන්න මේ RC car එක තමයි මං අද ඔයගලන්ට රිවිව් එකට ගෙනාවේ. ඉතින් ඔයගොල්ලෝ දැන්ටමත් දන්නවා Wltoys කියන්නේ මේ RC ලෝකේ ප්‍රයිස් එක අඩුවට ගණන් අඩුවට ගන්න පුළුවන් හොඳ ඩියුරබිලිටි එකක් තියෙන හොඳ RC ප්‍රොඩක්ට්ස් නිෂ්පාදනය කරන RC කම්පැනි එකක් තමයි. ඉතින් චයිනා ප්‍රොඩක්ට් එකක් ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ ප්‍රොඩක්ට් වලනුත් මේ Wltoys 12428 එහෙම නැත්නම් දැන් මේ 12427 කියන නමින් එන මෙන්න මේ RC car එක ගොඩක්ම හොඳ ඩියුරබිලිටි එක තියෙන ගණන් අඩු RC car සීරීස් එකකින් ගත්තාම හොඳම RC car එකක් විදියට ලෝකෙම පිළිගන්න RC car එකක් මේක. ඉතින් ඒකට හේතු විදියට අපිට ගන්න පුළුවන් මෙයාගේ මේ තියෙන අමුතුම ෆ්ලෙක්සිබල් ගතිය. මම ඒක ඕගලන්ට ඉස්සරහට පෙන්නන්න. ඉතින් එතකොට කොහේ හරි හැපුණාම කැඩෙන ගතිය පොඩ්ඩක් අඩුයි. ඉතින් ඒ වගේම හොඳ වේගයක් තියෙනවා. පැයට කිලෝමීටර් 50ක 55ක හොඳ වේගයක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙයාව රොක් රේස් එකක් විදියට තමයි හඳුන්වන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය ක්‍රෝලිං ඇබිලිටි එකක් ටිකක් තියෙන. ඉතින් ඒ වගේම බෑෂින් කරන්න ආසයට පොඩ්ඩක් ස්පීඩ් එකක් ටිකක් තියෙන. ඉතින් ඒ වගේ අතර මැද යන වාහනයක් විදියට තමයි මේක ටිකක් සලකන්නේ. තව පොඩ්ඩක් පැහැදිලි කළොත් එහෙනම් මේ RC ෆීල්ඩ් එකට එන ආධුනිකයෙක්ට එහෙම නැත්නම් බිගිනර් කෙනෙක්ට ක්‍රෝලිංగ్ වලටම ලොකු ආසාවක් නැති හයි ස්පීඩ් RC වලට ටිකක් ආස ක්‍රෝලිංగ్ වලට ටිකක් ආස මේ ආසාව මැද මට්ටමේ තියෙන කෙනෙක්ට හොඳම තේරීමක් තමයි බිගිනර් කෙනෙක්ට මේ Wltoys 12427 කියන RC එක. ඉතින් වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් කියන්න ඕනේ මේ වීඩියෝ එකටත් අපිට ස්පොන්සර් කරන්නේ Horizon Hobbystore ආයතනයෙන් තමයි. ඉතින් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒගොල්ලන්ගේ contact numbers. ඒ වගේම දැන් ඕගලන්ට මේ ඩිස්ප්ලේ එකෙත් පේනවා තීරෙත් පේනවා. ඉතින් ඒගොල්ලන්ගේ RC products ගණනාවක් තියෙනවා. ඕගලන්ට පුළුවන් කතා කරලා බලන්න. ඉතින් එහෙනම් සුපුරුදු විදිහට අපි box එකේ වගතුගු විශේෂාංගය. හරි ඉතින් මේ වීඩියෝ තමයි guys අපිට මෙයාගේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ලොකු විස්තරයක් නෑ box එකේ. මේ විදිහට මෙයාගේ Storm Off-Road 2.4 GHz 112 Off-Road Racing Series කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මෙයාගේ scale එක වෙන්නේ 112 scale එක තමයි. ඊට පස්සේ මෙතන මෙයාගේ බ්‍රෑන්ඩ් එක සඳහන් කරලා තියෙනවා XK Toys. ඉතින් Wltoys තමයි ඔයගොල්ලෝ දන්නවා ඒක දැන්ටමත්. ඊට පස්සේ මෙතන මෙයාගේ වයස් සීමාව සඳහන් කරලා තියෙනවා අවුරුදු 14න් ඉහළට කියලා. box එකේ මේ පැත්තට ගියොත් 4-wheel drive නැවතත් ස්කේල් එක ඒ වගේම මේ විදිහට ready to run ඒ විදිහට තව විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. box එකේ මේ පැත්තට ගියොත් එහෙම මේ විදිහට මෙයාගේ off road rock crawling mountain desert ඒ විදිහට ඒ විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙයා rock race එකක් කියලා මම කලින් කිව්වා. ඉතින් ඒ series එකට තමයි මෙයා එන්නේ. fully rock race එකක් fully hobby grade එකක් වගේ නෙමෙයි. ඒ වුණාට normal rock race එකක් විදිහට තමයි එන්නේ. අපිට වැලි ගොඩවල් වල සාමාන්‍ය බොරළු පොළවේ ඉන්ඩෝ ඕන විදිහකට පදින්න පුළුවන් විදිහට තමයි පොඩි crawling ගතියකුත් ගන්න පුළුවන් වෙන්න හොඳට ඇම්බර් වෙන විදිහට තමයි එන්නේ. මම ඉස්සරහට පෙන්නන්නම් ඒ ටික. box එකේ මේ පැත්තට ගියොත් warning ටිකක් ඒ විස්තර ටික දීලා තියෙනවා අපිට. මේ විදිහට ඕන මැනුවල් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට ට්‍රාන්ස්මීටර් එක දීලා තියෙනවා. එහෙනම් බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්මීටර් එක. ඉතින් ට්‍රාන්ස්මීටර් ගැනත් මම මේ මෙතෙන්දිම කියන්නම්. මේකෙත් ලොකුවට කියන්න දෙයක් නැහැ. ඔයගොල්ලන්ට මතක ඇති අපේ 12429 RC එකේ ට්‍රාන්ස්මීටර් එක. ඉතින් ඒකම තමයි තියෙන්නේ. සුපුරුදු විදිහට මෙතන ස්ටියරින් ට්‍රිම් එක තියෙනවා. මෙතන throttle dual rate function එක තියෙනවා. on off switch එක ඒ විදිහට තමයි අපිට ලැබෙන්නේ ට්‍රාන්ස්මීටර් එක. double A batteries 4ක් දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ RC. I ain't the type to give up. If I do something, man, I do it till I get what I want. I turn a business out of nothing into something I love. I got a poker face, but honestly, I'm not one to bluff. I flip a switch, never miss, man, I always stay up. Don't let them see you, bitch, always have a plan to stay tough. This life ahead of you ain't easy, it was built to be rough. But that's what makes a personality, is tragedy, bruh. So keep your head
on your shoulders. Now we ain't out here moving rocks, we out here moving boulders. Now we ain't getting posterized, we out here making posters. And we ain't got nothing to hide, we move forward like soldiers. You better wake up for the pay stub or you'll pay up. Don't make love to the game, bruh, fuck the game up. Change up, rearrange stuff to your greatness. Famous for the way up, play the game. ඉතින් මේ විදිහට අපිට මෙයාගේ charger එක ස්ක්‍රූප් නියනක් ඒ වගේම රෝද ගලවන උපකරණය වීල් බ්‍රෂ් එක ලැබිලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් මෙයාගේ ඕන මැනුවල් එක. ඉතින් මෙතන දීලා තියෙනවා මෙයාගේ සම්පූර්ණ විස්තර ටික දීලා තියෙනවා වාහනේ ඩිමෙන්ෂන්ස් ටික මෝටර් එක 540 බ්‍රෂ් මෝටර් එකක් ලැබෙන්නේ රිමෝට් කන්ට්‍රෝල් ඩිස්ටන්ස් එක මීටර් 100ක් වගේ වෙනවා බැටරි එක 7.4 වෝල්ට් මිලිඇම්පියර් 1500ක බැටරි එකක් ලැබෙන්නේ මෙයාගේ ප්ලේ ටයිම් එක 10 මිනිත්ස් වගේ තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ මේකේ හැටියට නමුත් ඒක පදින විදිහ වෙනස් වෙනවා ඔයගොල්ලෝ සාමාන්‍ය ලෝ ස්පීඩ් වගේ පදිනවා මීට වැඩි වෙලා පදින්න පුළුවන් ඉතින් ඒ වගේම ලොකු බැටරි එකක් දාලා ඔයගොල්ලන්ට මේ කාලේ වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා ඊට පස්සේ මෙයාගේ වේගය පැයට කිලෝමීටර් 50ක් විදියට සඳහන් කරලා තියෙනවා ඉතින් කාර් එක ගත්තොත් එහෙම මෙයා ගොඩක් ෆ්ලෙක්සිබල් කාර් එකක් මේ හැම කෑල්ලක්ම ගොඩක් ෆ්ලෙක්සිබල් ඔයගලන්ට පේනවා ඇති මේ කෑලි පව එහෙමයි ෂොක්ස් එහෙමත් එහෙම මෙයාගේ ලොකු ෂොක්ස් ට්‍රැවල් එකක් තියෙනවා සස්පෙන්ෂන් ට්‍රැවල් එක ගත්තොත් එහෙම මෙන්න මේ වගේ ගොඩක් හොඳ ට්‍රැවල් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකම තමයි මම ඔයගලන්ට කලින් කිව්වේ ක්‍රෝලින් වලට හයි ස්පීඩ් වලට දෙකටම මැදි වෙලා වගේ යන RC එකක් තමයි මේක කියලා. ඉතින් සාමාන්‍ය අපිට හයි ස්පීඩ් යන මොන්ස්ටර් ට්‍රක් එක වගේ මෙච්චර සස්පෙන්ෂන් ට්‍රැවල් එකක් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඔයගලන්ට පේනවා ඇති ගොඩක් ලොකුයි සස්පෙන්ෂන් ට්‍රැවල් එක. ඉතින් මේ සස්පෙන්ෂන් ට්‍රැවල් එක නිසා මෙයාට ඕන තැනක යන්න පුළුවන් හැකියාවක් ලැබිලා තියෙනවා. සාමාන්‍යයෙන් මොන්ස්ටර් ට්‍රක් එකේ ඒ වගේ එකට යන්න බැරි තැනක යන්න පුළුවන් මේ සස්පෙන්ෂන් ට්‍රැවල් එක නිසා. ෂොක්ස් එහෙම ඔයිල් ෂොක්ස් නෙමෙයි අපිට ලැබෙන්නේ. නමුත් අපිට මෙයාව ඔයිල් ෂොක්ස් වලට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒතකොට තව ටිකක් හොඳට මේ සස්පෙන්ෂන් ගොඩක් ස්මූත් විදියට වැඩ කරන්න අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඉස්සරහ තියෙන කන්ටිලිවර් සස්පෙන්ෂන් කියන සිස්ටම් එක ඔයගලන්ට පේනවා ඇති. මම 1048 එක ගැන කතා කරද්දී ඒක තිබ්බෙත් මේක 1249 එකේ තියෙනෙත් මේක. ඉතින් මේකේ වාසි ගොඩක් තියෙනවා. මේකේ අපිට වාහනේ උස වැඩිවීමකින් තොරව ලොකු ට්‍රැවල් එකක් තියෙන ෂොක් එකක් දාන්න පුළුවන්. එතකොට වාහනේ ෂොක් ට්‍රැවල් එක ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම උස ගොඩක් වැඩි වෙන්නේ නැති වෙන්න ලොකු ෂොක් එකක් දාගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන මෙයාගේ මේන් මෝටර් එක තමයි මෙන්න මෙතන. 540 බ්‍රෂ් මෝටර් එකක් එන්නේ. ඊට පස්සේ මෙයා ෆුල් ඕපන් ඩිෆරන්ෂල් තමයි එන්නේ. වාහනේ ඉස්සරහ පස්ස ඔක්කොම. ඊට පස්සේ මෙතන මෙයාගේ ඔන් ඔෆ් ස්විච් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි චැසි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කේජ් එක වගේ මේ කහ පාට වගේ මේ පාටින් තියෙන කොටසට මෙන්න මේ වගේ මේ ලෙක්සන් වගේ පැනල් සෙට් කරලා තමයි මෙයාගේ බොඩි එක හදලා තියෙන්නේ. ඉතින් මෙයාගේ ෆ්ලෙක්සිබල් ගතිය ඒ ගතිය හන්ද තමයි ගොඩක් මෙයා ජනප්‍රිය. ඉතින් හොඳ ඩියුරබල් RC එකක් විදිහටත් මෙයාව සලකන්න පුළුවන්. මොකද කොහේරි හැපුණාම ලේසියෙන් කැඩෙන්නේ නැතුව එහෙම පාවිච්චි කරන්න පුළුවන් RC එකක්. මොකද මෙයාගේ තියෙන මේ ගොඩක් හොඳ ෆ්ලෙක්සිබල් ගතිය නිසා. ඉතින් මම මෙයාගේ අප්ග්‍රේඩ්ස් ගැනත් මෙහෙම කියන්න. මොකද ඒක ලේසි. ඉතින් මෙයාගේ අප්ග්‍රේඩ්ස් වලට යනවා නම් මෙයාව මෙයාගේ වේගය වැඩි කරන්න අපිට බ්‍රෂ්ලස් වලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් අවශ්‍ය නම්. එහෙම නැත්නම් අත්‍යවශ්‍යම අප්ග්‍රේඩ් එකක් විදිහට මෙන්න මේ කොටස අපිට මෙටල් වලින් දාගන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් අපි ජම්ප් එකක් වගේ ගන්නකොට මෙහෙම
ජම්ප එක මේ විදිහට බිම තියද්දි මේ කොටස කොහේ හරි ගලක වගේ වෙන්නොත් කැඩෙන්න පුළුවන්. ඉතින් අපිට ඒක වළක්ව ගන්න පුළුවන් මේ කොටස මෙටල් වලින් අප්ග්‍රේඩ් කරගත්තොත්. ඉතින් ඒ වගේ මෙයාගේ ස්ටීරින්ග් සර්වෝ එක මේ හැරවීමට උපකාරී වෙන සර්වෝ එක ඒක අපිට හොඳ පවර්ෆුල් සර්වෝ එකක් දාගන්න පුළුවන්. ඉතින් එතකොට හොඳට පවර්ෆුල් විදිහට මේව හරව ගන්න, ටක් ගාලා හරව ගන්න. ඉතින් ඒ වගේ අප්ග්‍රේඩ්ස් තමයි බ්‍රෂ්ලස් කිරීම ඇර මෙයාට අපිට කරන්න තියෙන්නේ. වෙන නම් ලොකු අප්ග්‍රේඩ් එකක් කරන්න නෑ. ඇත්තටම හොඳ තත්ත්වෙන් තියෙනවා මේ ගොඩක් හොඳ කියලා කියන්නේ ඩියුරබිලිටි එක ගොඩක් හොඳ RC එකක්. ඉතින් මම කලින් කිව්වා වගේ ලංකාවේ වැඩිම ප්‍රමාණයක් තියෙන එකම මොඩල් එකකින් වැඩිම ප්‍රමාණයක් තියෙන RC එකක් තමයි මේක. හරි අපි දැන් මෙයාට බැටරිස් දාගෙන බලමු කොහොමද මෙයාගේ තත්ත්වය කියලා. මම ඉස්සෙල්ලාම ට්‍රාන්ස්මීටර් එකට බැටරිස් දාගන්නවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති දැන් රිමෝට් එකත් එක්ක කනෙක්ට් වුණා. ඉතින් මේක තමයි මෙයාගේ ෆුල් ස්පීඩ් එක වෙන්නේ. මේ විදිහට අපිට ට්‍රිම්ස් හදා ගන්න පුළුවන්. ඉතින් මේ total dual rate කියන මේ knob එකෙන් අපිට මෙයාගේ ස්පීඩ් එක ඕන විදිහට හදා ගන්න පුළුවන්. දැන් මේක මම ගොඩක් අඩු කරලා තියන්නේ. අඩු කළාම throttle එක full ඇල්ලුවත් වාහනේ ගොඩක් හිමින් තමයි යන්නේ. මේක වැඩි කළාම ඒක අපිට වැඩි කරගන්න පුළුවන්. දැන් මම මේ full දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් මෙයාගේ light ටික. මෙයාගේ මේ ඩ්‍රයිව් ෂාෆ්ට් එහෙම මෙටල් වෙන නිසා අපිට ඒව ගැන නම් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් කැඩෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඒ නිසා. හරි ඉතින් ඒ විදිහට තමයි ඒ විස්තර ටික වෙන්නේ. අපි දැන් මෙයා පොඩ්ඩක් පැදලා බලමු. Got nothing to hide, we move forward like soldiers. You better wake up for the pay stub or you'll pay up. Don't make love to the game, bruh. Fuck the game up. Change up, rearrange stuff to your greatness. Famous for the way up. Play the game, bruh. Never stop, I'll get it if I want it. Gotta make to myself a promise. I won't quit, keep going till I got it. I won't give up till I'm on top, yeah. You know I'm always honest. There ain't no way I'm ever stopping. I won't quit, keep going till I got it. I won't give up till I'm on top, I'm always flirting with pain. She like to hurt me and maim. I'm always working to change, but she's still lurking the same. I keep on building a dynasty while the haters be trying me, but they hate from inside. You see, hate themselves in society, so I let them speak quietly while my actions speak wider. See, they be hiding in privacy with the screen. Oh, the irony to hate someone who's trying to be whatever they would like to be. We all feel the anxiety. We make our own rivalries. Yo, so where is all the positivity? I feel like we all just hate on everything. It's killing me. Thoughts build quick, causing different possibilities. Negative thoughts will cause different disabilities. So do better, work hard under pressure. If you got no time, work smarter than ever. Don't ever let them tell you that you can't never say never. And turn your mind into the truest to go-getters. Never stop, I'll get it if I want it. Gotta make to myself a promise. I won't quit, keep going till I got it. I won't give up till I'm on top, yeah. You know I'm always honest. There ain't no way I'm ever stopping. I won't quit, keep going till I got it. I won't give up till I'm on top, yeah. ඉතින් ඔය විදිහට තමයි මෙයාගේ විස්තර ටික වෙන්නේ. ඊට පස්සේ අපිට සුපුරුදියට කතා කරන් තියෙන්නේ මෙයාගේ මිල සහ අප්ග්‍රේඩ් ගැන. ඉතින් අප්ග්‍රේඩ් ගැන නම් කියන්න දෙයක් නැහැ. වීඩියෝ එකේදී මම ගොඩක් විස්තර කිව්වා මෙයාගේ අප්ග්‍රේඩ් ගැන. ඉතින් ඔයිල් සස්පෙන්ෂන් දාගන්න, ඊට පස්සේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක මේ මේන් ඩ්‍රයිව් ෂාෆ්ට් එක මේක මෙටල් වලින් දාගන්න, බැටරි එක මිලි ඇම්පියර් ගන්න වැඩි බැටරි එකක් දාලා මෙයාගේ ප්ලේ ටයිම් එක වැඩි කරගන්න, බ්‍රෂ්ලස් කරගන්න. ඉතින් ඔය අප්ග්‍රේඩ්ස් ටික තමයි මෙයාට කරගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේ මෙයාගේ මිල ගත්තොත් එහෙම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මෙයාගේ මිල ගණන් විස්තර ටික. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙයා Horizon Hobbystore ආයතනයේ මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. ඒගොල්ලන්ගේ විස්තරත් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ මේ ස්ක්‍රීන් එකේ වැටෙන අංකෙන් ඔයගොල්ලන්ට පුළුවන් Horizon Hobbystore ආයතනයට කතා කරලා මෙයාගේ වැඩි විස්තර ඕඩර් කරන්න
හැටි ඒ විස්තර ඔක්කොම දැනගන්න පුළුවන්. හරි ඉතින් ඔය විදිහට තමයි අද රිවිව් එක වෙන්නේ. ඉතින් වීඩියෝ එක ඔයගොල්ලෝ හොඳින් රස විඳින්න නැති කියලා හිතනවා. ඉතින් මේ වගේ RC ගැන ගොඩක් වීඩියෝස් මම මගේ channel එකේ දාලා තියෙනවා. බ්‍රෂ්ලස් අප්ග්‍රේඩ් කරන වීඩියෝස් දාලා තියෙනවා. travel වීඩියෝස් RC එකත් අරන් travel කරන වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න. ඒ වගේම ඕගොල්ලන්ගේ අදහස් අනිවාර්යෙන්ම පහලින් comment එකක් දාන්න අමතක කරන්න එපා. මොකද මට ඒක ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා මාව දැම්ම subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන මේ වගේ videos ඒවලෙම ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් RC ගැන මේ වගේම තවත් වීඩියෝකින් ඉස්සරහම සුබ දවසක්. Trying to be whatever they would like to be. We all feel the anxiety.